Hello everyone. ඔයා දන්නවද up කියන වචනය ක්‍රියාපදයක් විදිහට, ක්‍රියා විශේෂණයක් විදිහට, නාම පදයක් විදිහට, නාම විශේෂණයක් විදිහට සහ නිපාත පදයක් ලෙස භාවිතා කරනවා කියලා දන්නවද? ඉතින් මේ සියල්ලම දැනගන්න ඔයාට අද දවසේදී මම වාක්‍ය 30ක් උගන්වනවා. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුලින් ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. I looked up. මම උඩ බැලුවා. Then I saw him sitting on that tree. I looked up. මම උඩ බැලුවා. Then එවිට I saw him. මම දැක්කා ඔහු sitting on that tree. ඒ ගහ උඩ ඉඳගෙන ඉන්නවා. You should mix up all together. You should mix up all together. All සියල්ලම together එකට. ඔබ මේ සියල්ල එකට ඇනිය යුතුයි. Up means thoroughly, completely. You should mix up all together. ඔබ මේ සියල්ල හොඳින් මිශ්‍ර කළ යුතුයි. You don't mess up this. ඔන්න යම් දෙයක් අවුල් කරන්න එපා කියලා කියන්නේ අපි කොහොමද? You don't mess up this. Mess up. අවුල් කරනවා. No worries. I'll pick you up at the station. යම් දෙයක් ඇහිඳිනවටත් කියනවා. ඒ වගේම කෙනෙක්ව යම් ස්ථානයකින් ගන්නවට කියන්නේ pick up. No worries. කනගාටු වෙන්න එපා. I'll pick you up at the station. මම ඔයාව ස්ටේෂන් එකේදී ගන්නම්. අන්න එතනදිත් අපි up පාවිච්චි කරනවා. No worries. He'll take up your request. No worries. කනගාටු වෙන්න එපා. He'll take up your request. Take up. Here the word up means consider. සලකා බලනවා. කනගාටු වෙන්න එපා. ඔහු ඔයාගේ ඉල්ලීම සලකා බලාවි. I'm really sorry. මට ඇත්ත වශයෙන්ම කනගාටුයි. මට සැබවින්ම කනගාටුයි. I can't take up this post. Take up means accept or receive. Take up බාර ගන්නවා. I can't take up this post. මට මේ post එක බාර ගන්න බෑ. Anyhow, කොහොම හරි he gave up smoking. ඔහු දුම් බීම අතහැරියා. අතහරිනවා give up. එහෙමනම් අතහැරියට කියන්නේ gave up. මෙන්න මේ phrasal verb එක හදාගද්දිනුත් අපිට up අනිවාර්යයෙන්ම භාවිතා කරන්න සිද්ධ වෙනවා. Anyhow, he gave up smoking. ඔන්න කොහොම හරි එයා දුම් බීම අතහැරියා. Gold has gone up. Gold has gone up in the market. වෙළඳ පොලේ රත්තරම් ඉහළ ගිහිල්ලා. Everything has gone up in the market. ඒ විතරක් නෙවෙයිනි හැමදේම ඉහළ ගිහිල්ලා වෙළඳ පොලේ. Everything has gone up in the market. I can't hear. Can you turn it up? අපිට රේඩියෝ එක ඇහෙන්නේ නැහැ. එහෙම නැත්නම් අපිට වාදනය වෙන යමක් ඇහෙන්නේ නැහැ. අපි එතකොට කියනවා I can't hear. මට ඇහෙන්නේ නැහැ. Can you turn it up? ඔයාට පුළුවන් ද ඔකේ හඬ වැඩි කරන්න? I was up to my chin in water. මම වතුරේ නිකට දක්වා හිටියා. ගිලිලා හිටියා කියන අර්ථයයි මෙතන තියෙන්නේ. එවැනි තත්වයක හිටියා. I was up to my chin in water. Some foreigners came up and asked me for directions. විදේශිකයෝ කීප දෙනෙක් මන් ළඟට ඇවිල්ලා ඇහුවා යම් ස්ථානයකට යන ආකාරය සම්බන්ධව directions ඇහුවා. එතකොට අයියට මල්ලි කියනවා මෙහෙම don't eat up. Eat slowly. ගිලගෙන කාගෙන යන්න එපා. හිමින් කන්න. Eat up. Don't eat up. Eat slowly. එතකොට මෙන්න මෙයාට අවශ්‍ය වෙලා තියෙනවා මේ ඇඳුමේ තියෙන සිදුර මහන්න. ඒ නිසා එයා මෙහෙම කියනවා. I need to sew up. මහනම sew. I need to sew up the hole in this dress. I need to sew up the hole in this dress. එතකොට මේ පූසා ගහ උඩ නැගලා බලාගෙන ඉන්නවා. අපි කියනවා මෙහෙම. The cat climbed up the tree. The cat climbed up the tree. පූසා ගහ උඩට නැග්ගා. එතකොට මේ දෙන්නට මෙන්න මෙහෙම සිද්ධියකට මුහුණ දෙන්න වෙනවා. We have to walk up the steps to reach there. We have to walk up the steps to reach there.
අපිට මේ පඩිපෙළේ ඉහළට ඇවිදගෙන යන්න වෙනවා අදාළ තැනට ළඟා වෙන්නට. I felt something crawling up my leg. I felt මට දැනුණා something යම් දෙයක් crawling අපිට යම් දෙයක් දැනෙනවා කකුල දිගේ උඩට එනවා. අන්න ඒ අවස්ථාවක් තමයි මේ කියන්නේ. I felt something crawling up my leg. I felt something crawling up my leg. Go up. Go up means go ahead. Go up this road until you see a cowil. Until you see a cowil. ඔයාට කෝවිලක් මුණ ගැහෙන තුරු මේ පාර දිගේ ඉස්සරහට යන්න. Go up. It's 3 a.m. පාන්දර 3යි. Are you still up? ඔයා තාමත් අවදියෙන්ද? ඔයා තාමත් ඇහැරලාද? නැගිටලාද ඉන්නේ? Are you still up? එහෙනම් up කියන්නේ මෙතන අවදියෙන් ඉන්නවා. මං අවදියෙන් ඉන්නේ. I'm up. අන්න මේ විදිහට කියන්න පුළුවන්. වෙලාව අවසానයි. මේ සඳහාත් අපි up පාවිච්චි කරනවා. Finished කියන්න. Time is up. වෙලාව අවසానයි. යම් දෙයක් කරන්න දුන්න වෙලාව අවසానයි. අන්න එතකොට අපි කියනවා time is up. I'm feeling up today. I'm feeling up today. That means fine. Good. I'm in a good mood today. If you are up for a trip, let's go. Here the word up means willing, ready. මේ වාක්‍යයේ up යෙදලා තියෙන්නේ willing, කැමති, ready, සූදානම්. මෙන්න මේ කියන අර්ථ ගන්න. If you are up, ඔබ සූදානම් නම්, ඔබ කැමති නම් for a trip, trip එකක් යන්නට let's go. අපි යමු. ඔන්න මැච් එකකදී ඊළඟට පන්දුවට පහර දෙන්න ඉන්න කෙනා ගැන මෙන්න මේ විදිහට කියනවා. He's up to bat. He's up to bat. එයා තමයි ඊළඟට බැට් කරන්න ඉන්න කෙනා. He's up to bat. මෙහෙමත් අහනවා. What's up? මොකද්ද කාරණාව? මොනවද වෙන්නේ? මෙන්න මේ අදහස් සඳහා අපි මේක පාවිච්චි කරනවා. What's up? හැබැයි ගොඩක් අයට පැටලිලා WhatsApp app එකයි app එකයි පටලවගෙන ඉන්නවා. ඒ නිසා මතක තියාගෙන ඉන්න දැන් මේ තිරේ යටින් මම දාලා තියෙන්නේ WhatsApp. ඒක WhatsApp කරන්න කියලා තියෙන්නේ. WhatsApp. නමුත් උඩ තියෙන්නේ what's up. As a result of that එහි ප්‍රතිඵලයක් ලෙස sales are up. විකුණුම් ඉහළ ගිහිල්ලා තියෙනවා from last month. ගිය මාසේ ඉඳන් ඒකේ ප්‍රතිඵලයක් විදියට විකුණුම් ඉහළ ගිහිල්ලා තියෙනවා ගිය මාසේ ඉඳන්. අන්න ඒ කාරණාව අපි කියන්නේ මෙහෙමයි. As a result of that sales are up from last month. ඔන්න ක්‍රීඩාවක් අතරතුරේ මෙහෙම කියනවා. They are up by 2 goals. ඒගොල්ලෝ ගෝල් දෙකකින් ඉදිරියෙන් ඉන්නවා. Here the word up means ahead, leading. එහෙනම් ඒගොල්ලෝ goals දෙකක් ඉදිරියෙන් ඉන්නවා අනිත් අයට වඩා. They are up by 2 goals. පොඩි දරුවෙක් වඩාගත් අම්මා කෙනෙක් කියනවා. එතකොට අපි කියනවා get up and offer her your seat. නැගිටලා ඔයාගේ සීට් එක දෙන්න ඇයට. Get up. That means stand up. Get up and offer her your seat. ඔන්න වැඩිපුර නිදා ගන්න කෙනෙකුට මෙහෙම කියනවා. Wake up. You are getting late. Wake up. අවදි වෙන්න. You are getting late. ඔයා ප්‍රමාද වෙනවා. Wake up. You are getting late. ඒ අතරතුර මෙහෙමත් කියනවා. I'm not up on the latest news. What's going on? What's going on? මොකද සිද්ධ වෙමින් තියෙන්නේ? I'm not up on the latest news. වර්තමාන තත්ත්වය ගැන ඔබ යම් දෙයක් ගැන දන්නේ නැහැ. එතකොට ඔබ කියනවා මෙහෙම. I'm not up on the latest news. What's going on? ඒ වගේම කෙනෙකුට රැකියාව එපා වෙලා මෙන්න මෙහෙම කියනවා. හැබැයි ඒ අතරතුර එයා තවදුරටත් ඒක කරගෙන යන්න හේතුවකුත් කියනවා. I'm fed up with my job. මට මේ ජොබ් එක ඇති වෙලයි තියෙන්නේ. එපා වෙලයි තියෙන්නේ. The only up is that it's so close to my home. The only up. Up means a positive thing. එහෙනම් ධනාත්මකව හිතන්න පුළුවන්, සතුටු වෙන්න පුළුවන් එකම කාරණාව තමයි. අන්න ඒ අදහස සඳහා අපි මේ වාක්‍ය තුලදී up භාවිතා කරලා තියෙනවා. The only up is that it's so close to my home.
ඒක මගේ නිවසට ගොඩක් ආසන්නයේ තියෙනවා. අන්න ඒ නිසයි මම තාමත් ඒ රස්සාවට යන්නේ කියලා මෙයා කියනවා. එයාට සතුටු වෙන්න පුළුවන්, ධනාත්මකව හිතන්න පුළුවන් එකම කාරණාව එච්චරයි. එහෙම නැත්නම් එයා කොහොමත් රැකියාව ගැන කලකිරීමෙන් ඉන්නේ. නමුත් එයා දැනට සන්තෝෂයෙන් ඉන්නේ. Taman රැකියා කරන ස්ථානයේ Tamanගේ නිවසට කිට්ටුවයි තියෙන්නේ. The only up is that it's so close to my home. යම් ගමනක් යන්න, ට්‍රිප් එකක් යන්න යෝජනා කරනවා. එතකොට අපි කොහෙද යන්නේ කියලා අහනවා. එතකොට අනිත් කෙනා කියනවා it's up to you. It's up to you. It's up to you means you have to decide it. You have to decide it. ඔයා තමයි තීරණය කරන්න ඕනේ. එහෙනම් ඔයා ඒක තීරණය කරන්න, ඔයාට ඒක බාරයි කියලා අපි කියනකොට ඉංග්‍රීසියෙන් කියන්නේ it's up to you. ඉතින් මෙන්න මේ වාගේ වීඩියෝස් වලට ඔයා කැමති නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස්, එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.